iPhone 13 ෆෝන් එකේ තියෙන performance එක budget ෆෝන් එකකට ලැබුණොත් කොහමද? iPhone 13 එකේ lens 3ක තියෙන quality එක lens එකකින් ලැබුණොත් කොහමද? right එහෙනම් අපි වැඩි කතා නැතුව යමු iPhone SE එකේ වීඩියෝ එකට. හැම කෙනෙක්ම මගේ ටෙක් සීරීස් එකේ තවත් වීඩියෝ එකකට අද මම ගෙනල්ලා තියෙන්නේ 2022 වර්ෂයේ රිලීස් වුණ Apple iPhone SE 3rd generation එක. මේ ෆෝන් එකේ රිලීස් ඩේට් එක උනේ මේ අවුරුද්දේ මාර්ච් 18 වෙනිදා. මේ SE edition එකේ ෆෝන්ස් දැනට 3ක් විතර රිලීස් වෙලා තියෙනවා. ෆස්ට් ජෙනරේෂන් ෆෝන් එක 2017, ඊට පස්සේ සෙකන්ඩ් ජෙනරේෂන් එක 2020, ඊට පස්සේ 2022 තමයි මේ version එක අපිට එළියට බලා ගන්න හම්බ වෙන්නේ. Apple සමාගම කියන විදිහට දැනට වෙළඳ පොලේ තියෙන ස්පීඩ්ම සහ ලේටස්ට්ම හાર્ඩ්වෙයාර් වලින් එකතු වෙච්ච ෆෝන් එකක් විදිහට තමයි මේක හඳුන්වන්න පුළුවන් වෙන්නේ. මේකේ තියෙන විශේෂත්වය විදිහට අපිට කියන්න පුළුවන් Apple iPhone 13 එකේ performance එකට සමාන performance එකක් budget ෆෝන් එකක් විදිහට simple design එකකින් අපිට Apple ළගෙන් එළියට රිලීස් වෙනවා වෙළඳ පොලට. මේකේ design එක විදිහට අපිට ගත්තොත් Apple iPhone 8 එකේ design එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ තවත් විශේෂ හේතුවක් විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේ ඩිසයිනින් කොස්ට් එක 0 කොස්ට් එකක් වීම. මොකද මේකේ දැනට නිකුත් වෙලා තියෙන ලේටස්ට්ම ෆෝන් වල චිප්සෙට් එක සහ ඒ කැමරා ලෙන්ස් ඔක්කොම ටික හાર્ඩ්වෙයාර් පැත්ත ඔක්කොම එකතු කරලා තමයි මේ ෆෝන් එක ඩිසයින් කරලා තියෙන්නේ. හරි ඉතින් ඔන්න ෆෝන් එක අතට ගත්ත ගමන් අපිට iPhone SE එක පික්චර් එකක් විදිහට බලා ගන්න පුළුවන්. අපිට මේ අල්ලලා බලනකොට පොඩ්ඩක් පොඩි එච් එකක් වගේ ෆෝන් එකේ පික්චර් එක ෆීල් වෙනවා මේ අතට බොක්ස් එක බැලුවාම. හරි ඊට පස්සේ අපිට යට පැත්තෙන් බලා ගන්න පුළුවන් Apple logo එක තියෙනවා මෙතනින්. ඊට පස්සේ මේ පැත්තෙන් බැලුවාම iPhone කියලා ගහලා තියෙනවා. කලින් ෆෝන් වල වගේ මේකේ මොඩල් එක මෙන්ෂන් කරලා නැහැ. ඊට පස්සේ අපි පිටිපස්සට ගියොත් එහෙම මෙතන තියෙනවා iPhone එකේ එන ඔරිජිනල්ම සීල් දෙක. එතකොට සාමාන්‍යයෙන් වෙන ස්මාර්ට්ෆෝන් වල වගේ මේකේ සීල් සෙලෝපෙන් සීල් එකක් එන්නේ නැහැ. මේක තමයි ඔරිජිනල්ම සීල් එක එන්නේ. මේක ඔයගොල්ලන්ට ගොඩක් පෙන්නන්නේ සාමාන්‍යයෙන් ඔරිජිනල් ෆෝන් එකක් iPhone එකක් මිලදී ගන්න කෙනෙක්ට මේ ඔරිජිනල් සීල් දෙක තියනවාද කියලා ඔයාලා චෙක් කරලා බලන්න පුළුවන් ෆෝන් එක ඔරිජිනල්ද කියලා. ඒ වගේ දේවල් ටිකක් මෙතනින් බලා ගන්න පුළුවන්. එතකොට පල්ලෙහාට ගියාම තියෙනවා iPhone SE කියලා බ්‍රෑන්ඩ් කරලා මෙතන design by Apple in California කියලා තියෙනවා, assembled in China කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ විස්තර ටිකක් අපිට ඔරිජිනල් ෆෝන් එකේ තව බලා ගන්න පුළුවන්. හරි එහෙනම් ඉතින් අපි යන් සීල් එක කරලා බලමු ෆෝන් එක මොන වගේද කියලා. සීල් එක කඩද්දී මෙතන තියෙනවා arrows දෙකක් කොළ පාටින් ගහලා මේක මේ පැත්තට අදින්න කියලා. අපි ඒක ඇත්තට බලමු. හරි ලේසි ගලව ගන්න. හරි දැන් සීල් එක බ්‍රේක් කරගෙන තියෙන්නේ. අපි අනිත් පැත්ත හරවලා අපේ ෆෝන් එක එළියට ගමු. හරි එහෙනම් අපි බොක්ස් එක ගලවලා බලමු කොහොමද කියලා ඩිවයිස් එක තියෙන්නේ. වව් මේ තියෙන්නේ ස්ටාර්ලයිට් කලයකින් ආපු ඩිවයිස් එක. මට ආවේ ස්ටාර්ලයිට් එකෙන්. ඉතින් මේ විදිහට රැප් කරලා තියෙනවා ලස්සනට ෆෝන් එක. ඉතින් මෙතන පොඩ්ඩක් මෙන්ෂන් කරලා තියෙනවා අපේ රැපින් එකේ පවර් බටන් එක, වොලියම් ලොක් එක, ඊට පස්සේ සයිලන්ට් බටන් එක සහ තව ෆින්ගර්ප්‍රින්ට් ID එක තියෙන බටන් එක, හෝම් බටන් එක. කලින් ෆෝන් වල මේ වගේ රැපින් එකේ මේ විදිහට මෙන්ෂන් කරලා අවිල්ලා තිබ්බේ නැහැ. ඉතින් මේක ඇවිල්ලා තියෙනවා. අපි පොඩ්ඩකට පැත්තකින් තියාගමු ඩිවයිස් එක. තාමතරව තියෙනවා ෆෝන් එක එන data cable එක. විශේෂයෙන් කියන්න ඕනේ මේකේ මේතක තියෙන iPhones වල charging wall adapter එක ෆෝන් වල දැන්ට එන්නේ නැහැ Apple iPhones වල. ඉතින් මේ වගේ data cable එකක් විතරයි එන්නේ.
මේකේ තියෙනවා මෙතන paper work stick උත් අපි බලමු මේක මොනවද තියෙන්නේ කියලා. මේකේ තියෙනවා simple booming tool එකක්. තව පොඩි paper works වගේක් තියෙනවා. තව Apple එකෙන් දෙන පොඩි ස්ටිකර් එකක් වගේකුත් තියෙනවා. ඉතින් මේ box ටිකයි මේ ටිකයි අපි පැත්තකින් තියාගමු යමු device එකට. right අපි මේකේ තියෙන wrapping sticker එක අපි මෙතනින් ගලව ගමු. මේ විදිහට අපිට තියෙනවා පොඩි කෑල්ලක් ගලව ගන්න. okay සරා ගලව ගත්තා. පිටිපස්සෙත් තියෙනවා. wow nice shiny එකක් මෙතන back එකකින් අපිට බලා ගන්න පුළුවන්. glass එකත් එක්ක පිටිපස්ස ඉස්සරහත් එහෙමයි. ඉතින් කියන්න ඕනේ මේකේ iPhone 13 එකේ එන glass දෙකම තමයි front එකේ back එකේ තියලා තියෙන්නේ. right අපි මේක පොඩ්ඩක් on කරගමු දැන්. හරි iPhone logo එකත් එක්ක වැටෙනවා. ඔන්න දැන් on වෙනවා. අපි on වෙනකන් අපි බලමු පොඩ්ඩක් phone එක වටේ කොහොමද කියලා. මේකේ තියෙනවා කලින් ආපු iPhone 8 එකට වගේ ආපු home button එක මෙතනින් ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාට ගියාම lightning port එක අපිට බලා ගන්න පුළුවන්. charging port එක. ඊට පස්සේ stereo speakers දෙක තියෙනවා. වම් පැත්තට ගියත් volume rocker එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. silent button එක මෙතනින් බලා ගන්න පුළුවන්. network antenna දෙක මෙතනින් අපිට ඒකත් බලා ගන්න පුළුවන්. අනිත් පැත්තේ ඊට පැත්තේ මොකුත් නැහැ අපිට බලා ගන්න. මේ පැත්තේ තියෙනවා power button එක සහ sim tray එක. ඒ ටික තමයි අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් කලින් iPhones වල වගේ cutting edge එකත් එක්ක මේ ඇවිල්ලා තියෙනවා iPhone එක. phone එකේ back එක පැත්තට ගියොත් iPhone logo එක අපිට සම්පූර්ණ phone එකේම බලා ගන්න පුළුවන් center එක වෙන්න තියෙන එකේ. කලින් phones වල නම් iPhone brand එක මෙතනින් දාලා ඒවල තිබ්බා. දැන් ඒ වගේ ඉන්නේ නැහැ. තනිකර logo එක විතරක් ඒවල තියෙනවා මේ phone latest phone වල. තව කැමරා එක බලා ගන්න පුළුවන්. මේ වගේ single setup කැමරා එකක් මෙතන SE phone එකේ තියෙන්නේ. right අපිට ඒ විදිහට තමයි iPhone SE phone එක පිටින් බලා ගන්න පුළුවන් වෙන්නේ. second generation එකේ තියෙන performance graphic performance ඒ වගේ එකට වැඩිය මේ version එකේ 1.2 දෙගුණයකින් මේකේ performance graphics up කරලා තියෙනවා. ඉතින් මේ device එකේ simple design එකක් එන්න හේතුව මොකද මේ phone එක secondary device එකක් විදිහට අපිට එදිනදා පාවිච්චි කරන්න ඒ වගේ දේවල් වලට මේක use කරන්න හරි පහසුයි. ඉතින් අතටත් හොඳ size එකකින් අපිට තනි අතින් උනත් use කරගීමේ හැකියාවක් තියෙනවා මේකට. ඒ වගේම තමයි කලින් phones වල වගේ ආපු home button එක ඒක unique design එකක් වුණා Apple සමාගමේ design කරපු. ඉතින් මේකේ Apple සමාගමේ වෙනම පාරිභෝගික කොට්ටාසයක් ඉන්නවා. ඉතින් මේකේ පරණ ලුක් එකට ඇලුම් කරන කට්ටිය. ඉතින් ඒ නිසාම මේකේ iPhone එකේ ඇවිල්ලා තියෙන home button එකට ගොඩක් කැමති පාරිභෝගික සංඛ්‍යාවක් ඉන්න නිසාම ඒගොල්ලන්ව ටාගට් කරලම මේ device එක රිලීස් කරා කියලා අපිට කියන්න පුළුවන්. මේකේ පිටිපස්සේ කැමරාවට අපි ගියොත් එහෙම iPhone 13 එකේ ලැබිච්ච 12 megapixel කැමරා එක මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. iPhone 13 එකේ නම් telephoto lens එකක්, ultra wide lens එක සහ main camera එක තියෙනවා. ඉතින් ඒ තුනේම එකතුවක් විදිහට මේක ඒ quality එකට සමාන quality එකක් මේ කැමරා තනි කැමරා එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට chipset එක පැත්තට ගියොත් A15 bionic chip එක අපිට මේකෙත් බලා ගන්න පුළුවන් iPhone 13 එකේ වගේම. ඉතින් මේක 5G version එකක් නිසා හොඳ internet speed එකක් අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. දැනට තියෙන latest phones වලින් එන 5G version එකකින් එන හොඳ phone එකක් විදිහට අපිට මේකෙන් internet speed එක experience කරන්න පුළුවන්. ඒ වගේම මේක Apple සමාගමේ දැනට තියෙන super fastම chip එක නිසා ඉතින් අපිට gaming උනත් හොඳ experience එකකින් gameplay අපිට මේකෙන් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ device එකට අපිට දැනට home button එකේ touch ID පහසුකම බලා ගන්න පුළුවන්. ඒ වුණත් අපිට මේකේ දැනට face ID පහසුකම මේ device එකෙන් බලා ගන්න හැකියාවක් නැහැ. ඉතින් මේකේ එන versions විදිහට 64GB, 128GB සහ 256GB විදිහට storage version 3කින් බලා ගන්න පුළුවන්.
මේකේ වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් 4K 60 fps ෆ්‍රේම් රේට් එකක් දක්වා අපිට වීඩියෝ රෙකෝඩ් කිරීමේ පහසුකම මේකට ලබා දීලා තියෙනවා. අපිට ඉස්සරහා සෙල්ෆි කැම් එක පැත්තට ගියොත් 7 මෙගාපික්සල් 2.2 අපචර් එකකින් යුක්ත සෙල්ෆි කැම් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් අඟල් 4.7ක Retina IPS LCD ඩිස්ප්ලේ එකක්. මේකේ රිලීස් වුණ කලර්ස් විදිහට black, white, red විදිහට කලර්ස් තුනකින් අපිට බලා ගන්න පුළුවන්. මේකේ බැටරි එක පැත්තට ගියොත් මිලියන් පවර් 2018ක කැපැසිටි එකකින් යුක්ත බැටරි එකක් අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම 20 වෝල්ට් ෆාස්ට් charging මේකට සපෝට් කරනවා. ඊට අමතරව 7.5 IQ wireless charging මේකට සපෝට් කරනවා. ඔයාලා මොකද හිතන්නේ මේ ඩිවයිස් එක ගැන? ඉතින් ඕගොල්ලෝ මේක පාවිච්චි කරනවා නම් ඒකේ එක්ස්පීරියන්ස් එකත් පහලින් කමෙන්ට් කරන්න යන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් මේ වීඩියෝ එක ලයික් කරන්න. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ බලන්න කැමති කට්ටියට ඔයගොල්ලන්ගේ යාළුවන්ට ඒ වගේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක සහ bell button එක click කරලා subscribe කරගෙන යන්න. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස්, ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් ඔයාලට තවත් හැමෝටම කලින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් මම අද සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.